ඔහොයි බොයිස් මොකද වෙන්නේ? ඉතින් අද අපි ආවා ස්ටාර්ට් ටු ෆිනිෂ් කෝස් එකක් අරගෙන අපි ස්ටාර්ට් ටු ෆිනිෂ් කෝස් එක කියන්නේ සීරීස් එකක්. මේකේ ප්‍රෝග්‍රෙසිව් හවුස් ට්‍රැක් එකක් මම හදන්න යන්නේ ලේබල් එකකට දාන්න පුළුවන් තරම. ඊට පස්සේ අපි ලේබල් එකකට මේක සීරීස් එක ඉවරනට පස්සේ ලේබල් එකකට ඒක දාලා බලමු. ලේබල් වලින් මොනවද කියන්නේ රිලීස් කරන්න පුළුවන් වේද කියලා. ඉතින් මම ඇත්තටම මේ කලින් වීඩියෝ එක කරා. හැබැයි පොඩි සවුන්ඩ් ප්‍රශ්නයක් නිසා මේ සවුන්ඩ් ඕවර්ලැප් වෙන නිසා මට මේක වීඩියෝ එක ආයෙ කරන්න වුණා. ආයෙ කරන්න වුණාට මට මේ ප්‍රොජෙක්ට් එක ආයෙ මුලින්ම කරන්න බැරි නිසා මම ප්‍රොජෙක්ට් එකේ කරපු එක මෙතෙක් නම් කරපු එක ඔයාලට මේ වීඩියෝ එකේ මම එක්ස්ප්ලেইন කරන්න පැහැදිලි කරන්න. මේකට මට පැයක් විතර කාලයක් තමයි ගියේ. ඉතින් අපි වැඩි කතා බහ කරන්නේ නැතුව අයින් වැඩේ ඉතින් guys මේ ප්‍රොජෙක්ට් එක අපි ඕපන් කරගෙන තියෙන්නේ මේ එලිමන්ට්ස් ඔක්කොම මම දාගත්තේ මගේ ට්‍රැක් එකේ බේසික් ස්ට්‍රක්චර් එක වගේ තමයි මම හදාගත්තේ. ඉතින් එක දෙයක් කියන්න ඕනේ පටන් ගන්න කලින් මේ මම තනිය සෙට් එක දාලා තියෙන්නේ මේ මගේ ඩ්‍රොප් එකවත් බ්‍රේක් එකවත් නෙමෙයි. මං කලින් වීඩියෝස් වල කියනවා වගේ ඔයාලගේ ගෲව් එක කැඩෙනවා නම් එලිමන්ට්ස් අයින් කරන්න ඕනේ. ගෲව් එක සොලිඩ් වෙන්න. ගෲව් එකේ ස්ට්‍රක්චර් එක ෆර්ම් වෙන්න, ෂාප් වෙන්න තමයි ඔයාලා එලිමන්ට්ස් දාගන්න ඕනේ. ඉතින් මම මේ එකිනෙක යටට දාගෙන තියෙන්නේ. ඒ ඔක්කොමත් එක එකට යනකොට එලිමන්ට්ස් ඔක්කොම එකට ගැලපෙනවද බලන්න. ඔක්කොම අලව ගන්න පුළුවන්ද බලන්න. එතකොට මට arrangement එකේදී හරි මික්සිං ස්ටේජ් එකේදී හරි මේක තැන් තැන් වලට එර මෙහෙට දාගන්න පුළුවන් ප්‍රශ්නයක් නැතුව. ඉතින් අපි පළවෙනි පටන් ගමු ඩ්‍රම්ස් වලින්. ඩ්‍රම්ස් වල ඉතින් කික් එක මම මේව සාම්පල් එකක් දාගෙන තියෙනවා. 120 තමයි BPM එක, ටෙම්පෝ එක. කී එක D minor. ඉතින් කික් එකට මම මේම EQ එකක් දාලා තියෙන EQ 8 එකකුයි ඩ්‍රම් බස් එකකුයි කම්ප්‍රෙසර් එකකුයි දාලා තියෙනවා. කම්ප්‍රෙසර් එක මම පොඩ්ඩක් රින 4ක් වගේ තමයි අඩු කරන් තියෙන්නේ. ඩ්‍රම් බස් එකේ ඩ්‍රම් බස් එකත් හොඳයි. ඔයාලා කික් එක පොඩ්ඩක් ෂාප් කරන්න. මම ඒකට නෝමල් ප්‍රීසෙට් එකම දාලා තියෙන්නේ. ඩිෆෝල්ට් එන්නේ ඩ්‍රයිව් 20ක් එක්ක. ඩිෆෝල්ට් එන්නේ ඩ්‍රයිව් 20ක් එක්ක. මම හැබැයි ඒක අයින් කරලා වින්ඩෝ තමයි දාගෙන තියෙන්නේ. EQ එක ගැන අපි කතා කරොත් මේ EQ එක ඔයාලට ගන්න පුළුවන් audio effects වලට ගිහිල්ලා EQ and filters වලට ගිහිල්ලා EQ 8 සමා වෙන්න මෙතන arrow එක ක්ලික් කරන්න drums ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් EQ kick එකට EQ කරන්න පුළුවන් 4ක් තියෙනවා. මේවා හදපු presets 4ක්. ඉතින් මේකේ මම personally use කරන්නේ පළවෙනි එක නිකන් මේක ඇදලා දාගන්න තියෙන්නේ. හැබැයි මේක මේ විදිහට මම පාවිච්චි කරන්නේ නැහැ. පොඩ්ඩක් වෙනස් කරන්නවා. හරිද? කික් එකට ඒකයි. ඩ්‍රම්ස් වලට වැඩි මොකුත් ලොකු දෙයක් කරලා නැහැ. low frequencies ටික EQ කරලා තියෙනවා, side chain කරලා තියෙනවා. ඒ ටික තමයි ලොකුවටම කරලා තියෙන්නේ. වෙන මොකුත් 아무තු දේවල් කරලා නැහැ. ඩ්‍රම් ගෲප් එකට glue compressor එකක් දාගෙන තියෙනවා. glue compressor එකෙන් පුළුවන් මගේ මේ ඩ්‍රම් ලූප්ස් ඔක්කොම ලස්සන්ට එකට අලව ගන්න. මේක ලූප්ස් ගොඩක් වුණාට ඔක්කොම එකට ලස්සන්ට ඇලවෙනවා. ඇලවෙලා මම පොඩි වොලියුම් බූස්ට් එකක් දීලා තියෙනවා මගේ ඩ්‍රම්ස් වලට. ඉතින් අපි ඩ්‍රම්ස් උයි කික් එකයි අහගෙන බලමු. ඉතින් මේ කික් එකේ මම වොලියුම් එක ඔටෝමේට් කරන් තියෙනවා බොයිස්. ඒක මේ සයිඩ් චේන් වෙන්න ඕන නිසා මට මේ හැම එකකටම ඉතින් සයිඩ් චේන් කරන්න කියලා මේව කැපුවම සයිඩ් චේන් වෙන්නේ නැහැ. ඉතින් මම ඒකට කරලා තියෙන්නේ
වොලියුම් එක අඩු කරලා තියෙනවා ඔටෝමේට් කරලා තියෙනවා මේ යද්දි වොලියුම් එක බිඳුව වෙන්න. ඉතින් එතකොට ඒ සයිඩ් චේන් වොලියුම් එක අඩු වුණාට කික් එකේ සයිඩ් චේන් වෙවි යන නිසා. ඉතින් අපි ඊළඟට බලමු බේස් එක. බේස් එක මම මේ විදිහට තමයි හදලා තියෙන්නේ. මේක ඔරිජිනලි තිබ්බේ මේ විදිහට. හැබැයි දැන් ප්‍රෝග්‍රෙසිව් හවුස් ට්‍රැක් එකක් ගත්තාම සාමාන්‍යයෙන් අඩුම විනාඩි 7ක් 6ක්වත් යන නිසා බේස් ලයින් එක එකම විදිහට ගියොත් පොඩ්ඩක් බෝරින්. අහන් ඉන්න එක්කෙනාට බෝරින්. එයා අතරමං වෙනවා. අපි ප්‍රෝග්‍රෙසිව් හවුස් ට්‍රැක් එකෙන් අරන් යන ජර්නි එකෙන් අතරමං වෙනවා. ඒකින්ද මම මේ D එකෙන් C එකට නෝට් එකක් නෝට් 4 බස්සලා තියෙනවා. එතකොට පොඩි ග්ලයිඩ් එකක් වගේ එන නිසා එතකොට ඒක බෝරින් වෙන්නේ නැහැ. ඉතින් අපි EQ මික්සිං පැත්ත බැලුවොත් EQ weight එකක් මම දාගෙන තියෙනවා. ලෝ කට් එකක් දීලා තියෙනවා. හර්ට්ස් 31ක් වගේ. ඒක අපි 30කට වගේ දාගමු. high frequency mid frequencies ඔක්කොම මම කපාගෙන තියෙනවා. මොකද ඒව අවශ්‍ය නැහැ. a bit warmer කියන plugin එක දාලා තියෙනවා. මම කලින් වීඩියෝස් වල කියනා වගේ output එක අඩු කරගෙන ඒකට balance වෙන drive එක මම වැඩි කරලා තියෙනවා. බාරපන්තියෙන් side chain එකක් දීලා තියෙනවා boys. fast attack එකක් එක්ක ratio එකක් වැඩි කරලා තියෙන්නේ. මොකද kick එක වැදින සැනින් bass එක side chain එන්න ඕන නිසා මම fast attack එකක් දීලා තියෙන්නේ. ඊට පස්සේ තව bass එකක් දීලා තියෙනවා. bass line එක. ඒක mid bass එක විදිහට තමයි මම දාගෙන තියෙන්නේ. ඒකෙත් low frequencies මම අයින් කරලා තියෙනවා මේ sub bass එකත් එක්ක clash වෙන නිසා. ඒකත් බරපන්තියෙන් මම side chain කරලා තියෙනවා. හැබැයි attack එකයි ratio එකයි default විදිහටම තමයි තියෙන්නේ. ඒකට මම දාගෙන තියෙනවා spectral resonator කියන plugin එක. ඒක chorus plugin එකක්. ඒක original එන්නේ A1 scale එකේ key එකේ මම ඒක D1 එකට දාලා shift එකයි පල්ලෙහා බටන් arrow එක shift එකයි පල්ලෙහා arrow එකයි එබුවම පල්ලෙහාට තව scale එක octave එක පල්ලෙහාට බයිනවා. ඒක ගන්න පුළුවන් ඔයාලට මේ symbol එක click කරොත් hertz තමයි default එන්නේ. ඔයා මේක click කරලා ඔයාලට ගන්න පුළුවන්. ඉතින් drive weight එක මම දීලා තිනවා 30ක් වගේ 37ක් වගේ. අපි bass එකයි මේකයි අහලා බලමු. ඒ ටික එහෙම තමයි යන්නේ. ඊළඟට මම දාලා තිනවා පොඩි අපේ මෙලඩි එකක් වගේ නිකන් ගෲව් එක දිගට අරන් යන්න ආප් එකක් වගේ තමයි. ආප්‍රජියේටර් එකක් වගේ. ඒ වගේ එකක් තමයි දාගෙන තියෙන්නේ. මේකේ මික්සිං පැත්ත බැලුවොත් මම mid frequencies වෙනකම් low cut එකක් දීලා තියෙනවා 230ක් වගේ වෙනකම්. reverb එකක් දාගෙන තියෙනවා. magic switch කියලා plugin එකක් තියෙනවා. ඒක chorus plugin එකක්. මේක baby audio site එකට ගියොත් free ගන්න පුළුවන්. නැත්නම් ඔයාලට නම් වීඩියෝ එක කියනවා වගේ මගේ Discord community එකට join වුණොත් මම ඔයාලට මේක දෙනවා. මේකටත් බරපන්තියෙන් side chain කරලා තියෙනවා. හැබැයි attack ratio දෙකම default preset එක. ඒත් එකම විශේෂයෙන් කියන්න ඕනේ මේ delay. මේකට කියන්නේ harsh effect කියලා. මේකෙන් එන්නේ මේ අපේ දාන එලිමන්ට් එකේ සවුන්ඩ් එක
දෙකකට කඩලා කන් දෙපැත්ත ඒ කියන්නේ ස්ටීරියෝ වගේ දෙපැත්තෙන් ඇහෙනවා. හැබැයි තනි සවුන්ඩ් එකම තමයි. හැබැයි අපි අහන එක්කෙනාට තේරෙන්නේ සවුන්ඩ්ස් දෙකක් දෙපැත්තෙන් ඇහෙනවා වගේ. මම මේක හදන හැටි ඔයාලට කියලා දෙන්න. මේක අපි අයින් කරගමු. අපි ඊට පස්සේ ඩිලේ එකක් දාගන්න ඕනේ. ඩිලේ එකක් දාගෙන ෆීඩ්බැක් එක බිඳුවට දෙන්න. ඩ්‍රයිවර් එක 100ට දෙන්න. මේ ස්ටීරියෝ ලින්ක් බටන් එක ටොගල් කරලා ඔෆ් කරන්න ඕනේ. ඊට පස්සේ සින්ක් එක ක්ලික් කරන දෙකේම ඒතකොට ටයිම් සෙක්ෂන් එකට එන්නේ. මේක බිඳුවට දාන්න එකට යන්නේ. මේක 10කට වගේ දාගන්න ඕනේ. මේක ඔයාලට පුළුවන් 10ත් 17ත් වගේ අතර තියන්න. එතනින් යාට වැඩි වුණොත් ඕනට වඩා වැඩි වුණොත් ඔයාලගේ මික්ස් එක මඩි වෙන්න පුළුවන්. දෙක ඇහිලා කැඩි කැඩි යන්න පුළුවන්. අඩු කරොත් එක පැත්තක් ඇයි නැත්නම් ෆ්‍රීකවන්සි පොඩි අර හයි ෆ්‍රීකවන්සිස් වගේ ඇහෙන්න පුළුවන්. ඉතින් මේක විතරක් මම අහලා වෙන්නන්නම් ඔයාලට. මේකම වැඩි කරොත් වෙන දේත් බලන්න. මම ඒකත් හැමිට අඩු වැඩි කරලා වෙනස ඔයාලට පෙන්නන්නම්. ඉතින් 10 තමයි මට පර්ෆෙක්ට් ගාන 10. ඉතින් අපි දැනට මේ ටික කොහොමද කියලා අහලා බලමු. බේස් එකයි අනිත් ඒවත් එක්ක. ඉතින් ඒ ටික එහෙම තමයි යන්නේ. ඊළඟට මම ඇඩ් කරගෙන තියෙනවා ඉන්ස්ට්‍රුමන්ට්ස්. මම ඩ්‍රෝන් සවුන්ඩ් එකක් දාගෙන තියෙනවා. පෑඩ් සවුන්ඩ් එකක් දාගෙන තියෙනවා. ඒත් එකම රිවර්බ් වැඩි කරපු ලොකු රිවර්බ් එකක් එක්ක ලීඩ් සවුන්ඩ් එකක් උත් දාලා තිනවා. ඒක මම ඒක තනි එක්ස්ප්ලেইন කරන්නම්. ඉතින් මේ ඩ්‍රෝන් සවුන්ඩ් එක මේක මම හදාගත්ත ඩ්‍රෝන් සවුන්ඩ් එකක්. ඔයාලට හදාගත්තේ මම කොහොමද කියලා පෙන්නන්නම්. ඒක හදාගන්න ඔයාලා MIDI channel එකකුයි audio track එකකුයි දාගන්න ඕනේ. දාගෙන audio එකේ external input කියන එකට ඔයාලා දෙන්න ඕනේ මේ ඔයාලා දාගත්ත අලුතෙන් හදාගත්ත MIDI එක. ඊට පස්සේ ඒ දෙකම සෝලෝ කරන්න ඕනේ. control ඔබාගෙන සෝලෝ කරගෙන control ඔබාගෙන arm කරන්න ඕනේ. ඉතින් Mac එක නම් ඔයාලට පුළුවන් command ඔබාගෙන ඒ දෙක කරගන්න. ඉතින් ඊට පස්සේ අපි MIDI එකට දාගන්න ඕනේ මොන හරි plugin එකක්. ඔයාලට කැමති plugin එකක් දාගන්න පුළුවන්. කැමති preset එකක් ගන්න. synth presets තමයි මේකට ගොඩක් හොඳ. අපි මේක ගමුකෝ දැනට. මේස් compressor නම් අවශ්‍ය නැහැ. මේකේ low frequencies අඩු කරගමු. මේකට දාගන්න ඕනේ අපි reverb එකක්. reverb එකෙන් තමයි මේක කරන්නේ. drone එක හදාගන්නේ. ඉතින් low cut එකක් දෙනවා. දිගේ reverb drive it ඒ ඔක්කොම මේ විදිහට තියන්න. කරන්න තියෙන්නේ කැමති තැනක් ක්ලික් කරගෙන ඔයා record button එක record වෙන්න දාලා ඔයාගේ key එකට හරි scale එකට හරි දාලා key එකක් ක්ලික් කරලා මේ reverb එකේ freeze button එක ක්ලික් කරන්න ඕනේ. එතකොට
තමයි ඩ්‍රෝන් සවුන්ඩ් එක එන්නේ. කොහොමද කියලා මම පෙන්නන්නම්. ඉතින් ඊළඟට මේ ඔඩියෝ එක අපි කපාගෙන අපිට ඕන තැනකට තියාගෙන මේක control J ගන්න පුළුවන්. ඒක තනි ක්ලිප් එකක් කරගන්න. ඊට පස්සේ මේ loop දාලා ඔව් මේ ගානකට වගේ ඔයාලට තියාගන්න පුළුවන්. එතකොට ඔයාලා අහලා බැලුවොත් ඒක තමයි ඩ්‍රෝන් එක. ඉතින් එහෙම තමයි මම මගේ මේ ඩ්‍රෝන් එක හදාගෙන තියෙන්නේ. ඔයාලටත් ඒ විදිහටම හදාගන්න පුළුවන්. ඉතින් මම මේ පළවෙනි වීඩියෝ එක මට කලින් කරපු වීඩියෝ එක පොඩි අකරතැබ්බයකට මුණ දෙන්න උන නිසා තමයි මම මෙහෙම එක්ස්ප්ලেইন කරගෙන යන්නේ මේ වීඩියෝ එක. එතකොට මට දෙවෙනි වීඩියෝ එකේ ඉඳලා ඔයාලත් එක්කම මේක මෙහෙමම කන්ටිනියු කරන්න පුළුවන් ඉවරයක් කරනකම්. මේ ඉතින් අපි ඊළඟට බලමු අපේ පෑඩ් සවුන්ඩ් එක. පෑඩ් සවුන්ඩ් එක මම ලොකුවට මුත් කරලා නැහැ. EQ එකෙන් ලෝ කට් එකක් දීලා තියෙනවා. කම්ප්‍රෙසර් එකක් දාලා දෙන බරපන්ති නෙමෙයි. පොඩි කම්ප්‍රෙසර් එකක් මේ සයිඩ් චේන් එක තමයි දීලා තියෙන්නේ. මොකද කික් එක යන්නේ නැත්නම් වල වොලියුම් එක අඩු වෙවි යන ඉෆෙක්ට් එක මට පෑඩ් එකෙන් ඒක ඇහෙන්න ඕනේ නැති නිසා මම ලොකු සයිඩ් චේන් එකක් දීලා නැහැ. වල්හලාගේ රිවර්බ් දීලා තියෙනවා. ඉෆෙක්ට් එක එන්නේ නැති කියලා මට තේරෙන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ මම මේ ඔක්කොම එකට පෙන්නන්න. ඊට පස්සේ මම තව ප්ලගින් එකක් දාගෙන ලීඩ් එකක් විදිහට හදාගෙන තිනවා. ඒකෙත් මම ෆ්‍රීකවෙන්සිස් මේව කරලා කම්ප්‍රෙසර් එකක් දාගෙන ට්‍රැක් ස්පේස් එකක් දාගෙන තියෙනවා. ට්‍රැක් ස්පේස් කියන්නේ සයිඩ් චේන් ප්ලගින් එක. තවත් හොඳ කික් ස්ටාර්ට් වගේ මේකේ ඔයා මෙතන සයිඩ් චේන් එක දෙන ට්‍රැක් එකට මෙතන දීලා තියෙන ට්‍රැක් එක වදින හැම වාරයකම මේ channel එකේ සද්ද පොඩ්ඩක් වොලියුම් එක අඩු කරගෙන එයාටත් ඉඩ දෙනවා පොඩ්ඩක්. දෙන්නවා සමගියෙන් සවුන්ඩ් එක දෙන්න. ඉතින් මේකේ වල්ලාලා එකේ තියෙනවා සවුන්ඩ් ඉෆෙක්ට්ස් වලට ගියාම මේ හෝස් හෙඩ් කියලා ඒක හොඳ ප්‍රීසෙට් එකක් ඔයාලට මේ ලීඩ් සවුන්ඩ් හදන්න ඇට්මොස්ෆෙරික් ලීඩ් සවුන්ඩ් හදන්න. ඉතින් ඒ විදිහට තමයි මේ දෙකම මම කරගෙන තියෙන්නේ මේ ප්‍රීසෙට් දෙකකින් මේ දෙකම එහෙම හදාගෙන තියෙන්නේ. ඉතින් අපි ඉන්ස්ට්‍රුමන්ට් සෙට් එක අහලා බලමු කොහොමද කියලා. ඉතින් ඒ විදිහට තමයි guys මම ඒක හදලා තියෙන්නේ. ඉතින් අපි ඔක්කොම එකට හදලා බලමු. අහලා බලමු. ඒ ඔක්කොටම කලින් මතක් කරන්න ඕනේ guys මගේ Discord community එක කරවල වාඩිය වගේ වේලෙනවා. බලු බල්ලෙක් නෑ. ඔයාලට මගෙන් උදව් එපාද? ගානන් කෙලිම උන්ට කියන කමන්නේ. කමෙන්ට් එකක් දාගෙන යන්න. මට බෑ කියලා. කමියුනිටි එකට ජොයින් වෙන්න බෑකෝ කියලා කෙලින්ම දාන්න කමන්නේ තරහ වෙන්නේ නැහැ තරහයි හැබැයි කරන් දෙයක් නැහැ. ඉතින් ඒකේ ඔයාලට මේ ප්‍රොජෙක්ට් ෆයිල්ස්
සාම්පල්ස් ප්ලගින්ස් ඔක්කොම මම දෙනවා. බය වෙන්න එපා. සල්ලි දීලා දෙක තියෙන ගන්න තියෙන ප්ලගින්ස් හරි ඔයාලට ක්‍රැක් එක වහගෙන බැරිනොත් මම දෙනවා. ඒම කරන්න හොඳ නෑ. එනට අපේ කොල්ලොන්ව ගොඩ දාන්න බෑයි. ඉන්න ඒ සපෝට් එක මම දෙනවා. ජොයින් වෙන්න අමතක කරන්න එපා. මම දැන් ස්ක්‍රීන් එකේ දාන්නම්. මගේ යූසර් නේම් එක දැන් පේනවනේ ලියලා තියාගන්න කොහේ හරි. ඉතින් මම වැඩ් කරගන්න. දැන් වැඩ කියන්න තියෙන්නේ. මම ඒතර කමියුනිටි එකට දාන්න. මොකද සර්වර් ලින්ක් එක මට මේ දාන්න. ඒතර මේ වැඩ වැඩි. ලින්ක් එකත් දිග වැඩි. ඉතින් අපි ජෝගි දාන්න නැතුව ඔක්කොම ටික අහලා බලමු. මේ ඔයාලා මොකද හිතන්නේ කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. හරිද? ඉතින් ඒ වගේ තමයි බොයිස් අපි හදාගත්ත ගෲප් එක. ට්‍රැක් එක තාම හදලා ඉවර නෑනේ. මේ සීරීස් එක ඉවරනාම තමයි ෆුල් ට්‍රැක් එක අපි මික්ස් කරලා කොම කරලා ලේබල් එකට දාන්නේ. ඉතින් ඊළඟ වීඩියෝ එකේ නම් ඇත්තටම ආයි කියන්න ඕනේ ඊළඟ වීඩියෝ එකේ නම් මම ඔයාලත් එක්කම මේක මම හදන විදිය ඔක්කොම මගේ ප්‍රොසෙස් එක මම පෙන්නනවා. මට අර කලින් වීඩියෝ එකේ සවුන්ඩ් ප්‍රශ්න නිසා දෙක ඇහෙන නිසා තමයි ඇත්තටම මම ආයේ වීඩියෝ එක කරලා මේක ඔයාලට පළවෙනි වීඩියෝ එක එක්ස්ප්ලেইন කරලා ඊට පස්සේ දෙවෙනි එක ඉඳන් ඔයාලත් එක හදන්න තීරණය කරේ. මොකද ආයෙත් මට මුලින් ඉඳන් ප්‍රොජෙක්ට් එකක් හදන්න වෙලාවක් නැති නිසා. ඉතින් එහෙනම් අපි වැඩි කතා බහ කරන්නේ නැතුව කලින් කිව්වා වගේ Discord කමියුනිටි අමතක කරන්න එපා බොයිස්. ඔයාලට තමයි ඒක හදලා තියෙන්නේ. මේ වැඩක් ගන්න, පොළොම උපරිම වැඩක් ගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ මම here we go